හෙලෝ ගයිස්, කොහොමද ඔයාලට? ඉතින් සති දෙකකට පස්සේ වගේ තමයි ඔයාලට අද වීඩියෝ එකක් ගේන්න පුළුවන් වුණේ. මොකද කියනවා නම් මං පොඩි පොඩි වැඩත් එක්ක කලින් දවස් ටිකේ පොඩ්ඩක් බිසි වෙලා හිටියේ. හරි. ඉතින් ඔන්න අද වීඩියෝ එකෙන් කතා කරන්නේ හච් ආයතනය විසින් අලුතින් හඳුන්වා දීපු 2x plan. ඉතින් ඒ ප්ලෑන් ඇක්ටිවේට් කරන්නේ කොහොමද? අලුත් වාසිම පැකේජ් මොනවද? ඉතින් ඒ දේවල් තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්න ඕන, ඔයා අපේ චැනල් එකට තාම අලුත් කෙනෙක් නම් දැන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ඊට පැත්තේ තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. හරි. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. හරි. මුලින්ම ඔයාලා Play Store එකෙන් හරි App Store එකෙන් හරි Hutch app එක ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගෙන ඒ ඇප් එක ඕපන් කරගන්න ඕන. හරි, මුලින්ම මේකට සයින් අප් වෙන කෙනෙක් නම් ඔයාගේ හච් ෆෝන් නම්බර් එක දීලා මේ ඇප් එකට පහසුවෙන් සයින් අප් වෙන්න පුළුවන්. හරි, එහෙම සයින් අප් වුණාට පස්සේ ඔයාලට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මෙතන buy data add-on කියලා ඔප්ෂන් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා අන්න එතන ක්ලික් කරගන්න ඕන. හරි, එහෙම ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. හරි, අපි බලමු මොනවද මේ Hutch 2x plan කියලා. ඉතින් ඔයාලට මෙහෙම පහළට ස්ක්‍රෝල් කරන් යද්දි මේ 2x plan වර්ග මොනවද කියලා බලා ගන්න පුළුවන්. හරි, අපි බලමු පළවෙනි Hutch 2x plan එක මොකද්ද කියලා. ඉතින් පළවෙනි ප්ලෑන් එක තමයි රුපියල් 1099 Hutch 2x plan එක. ඉතින් මේ ප්ලෑන් එකේදී අපිට GB 50ක ඩේටා ප්‍රමාණයක් දින 30ක් සඳහා ලබා දෙනවා. ඉතින් ඔයාලට මේ පැකේජ් එක රීලෝඩ් දැම් මාර්ගයෙන් හරි කාඩ් ඔප්ෂන් එකෙන් හරි ඇක්ටිවේට් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ පැකේජ් එක ඔයාගේ රවුටර් එකටත් ඇක්ටිවේට් කරගන්න පුළුවන්. හරි, අපි බලමු ඊළඟ Hutch 2x plan එක මොකද්ද කියලා. ඉතින් ඊළඟ ප්ලෑන් එක තමයි රුපියල් 1589 2x plan එක. ඉතින් මේ ප්ලෑන් එකේදී GB 75ක් ලබා දෙනවා. ඉතින් මේ GB 75 අපිට දින 30ක කාලයක් යූස් කරන්න පුළුවන්. හරි, ඊළඟ පැකේජ් එක තමයි රුපියල් 2099 2x plan එක. ඉතින් මේ ප්ලෑන් එකේදී GB 100ක් දින 30ක් සඳහා භාවිතා කරන්න පුළුවන්. හරි, ඊළඟ පැකේජ් එක තමයි රුපියල් 3999. ඉතින් මේ පැකේජ් එකේදී GB 200ක් ලබා දෙනවා. ඉතින් මේක ඔයාලට දින 30ක් කාලය සඳහා භාවිතා කරන්න පුළුවන්. හරි, අන්තිමට තියෙන පැකේජ් එක තමයි Hutch 2x Anytime Unlimited package එක. ඉතින් කලින් පැකේජ් වලදී බලා ගන්න පුළුවන් වුණා අපිට, ඒ කියන්නේ GB ගානක අපිට ලිමිට් එකක් ලබා දීලා තියෙනවා. නමුත් ඔයාලට මේ පැකේජ් එකේදී anytime unlimited භාවිතා කරන්න පුළුවන් විදිහට තමයි මේ පැකේජ් එක අපිට ලබා දීලා තියෙන්නේ. ඉතින් මේ පැකේජ් එකේ ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 4999ක්. ඒ වගේම කියන්න ඕන ඔයාලට මේ පැකේජ් එකේදී ෆෙයා යූස් පොලිසි එක තියෙනවා. ඒ කියන්නේ මේ පැකේජ් එකේදී GB 250ක් යූස් කරාට පස්සේ ඔයාලට ස්පීඩ් එක සාමාන්‍යයෙන් ලිමිට් වෙනවා වගේ බලා ගන්න පුළුවන්. ඉතින් අන්ලිමිටඩ් කිව්වට එහෙම තමයි මේ පැකේජ් එකේදී අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි, මේ විදිහට තමයි අපිට Hutch 2x plan වර්ග බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට මේ හෝම් ස්ක්‍රීන් එකේදී බලා ගන්න පුළුවන් ස්පෙෂල් ඔෆර් එකක් යනවා Hutch 2x plan වලට. කියන්නේ ඔයා රුපියල් 1099 Hutch 2x plan එක ඇක්ටිවේට් කරාට පස්සේ ඔයාලට GB 50ට අමතරව තව GB 10ක් නොමිලේ ලබා දෙනවා. ඉතින් මේ ඔෆර් එක වැඩි කාලයක් තව තියෙන්නේ නෑ. ඉතින් ඔයා මේ පැකේජ් එක ඉක්මනට ඇක්ටිවේට් කරගන්න. හරි, අද වීඩියෝ එක කොහොමද? අද වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් මේ වීඩියෝ එකට පහළින් ලයික් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයාගේ අදහස්, චෝදනා, යෝජනා මේ වීඩියෝ එකට පහළින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයාගේ යාළුවන්ට බලන්න මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න.. හරි. එහෙනම් අදට මං ගිහිල්ලා එන්නම්. තවත් මේ වගේම බ්‍රෑන්ඩ් නිව් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම ජය වේවා.